කොහොමද යාළුවනේ අපගේ ප්‍රභා ෆැෂන් YouTube නාලිකාවට බොහොම සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියා දෙන්න හිතුවා විලාසිතාවක් කරන්න කලින් අනිවාර්යයෙන්ම දැනගත යුතු කාරණයක් පිළිබඳව වීඩියෝ එකක් කරන්න. කාන්තාව සහ විලාසිතාව අතර තියෙන ඉතාමත් කිට්ටු සම්බන්ධයක්. දවසින් දවස ඉතාමත් වේගයෙන් විවිධ විලාසිතා කරලියට එනවා. අපි මේ හැම විලාසිතාවම කරන්න උත්සාහ කරනවා. නමුත් අපිට හැම විලාසිතාවම ගැලපෙන්නේ නැහැ. මොකද කෙට්ටු ශරීරයක් තියෙන කෙනෙක් කරන යම්කිසි විලාසිතාවක් මහත ශරීරයක් තියෙන කෙනෙක් කරන්න ගියොත් සිද්ධ වෙන්නේ තියෙන පෙනුමටත් හානි පැමිණීමක්. ඒ කියන්නේ තමන්ගේ කාන්තා පෞරුෂත්වයට හානි පැමිණීමක් තමයි. එම නිසා මුලින්ම අපි විලාසිතාවක් කරන්න කලින් අපගේ ශරීරයේ හැඩය මොකක්ද කියන කාරණය පිළිබඳව හොඳ අවබෝධයක් තියෙන්න ඕනි. මේ ශරීරයේ තියෙන පාටට ගැලපෙන ආකාරයට අපි ඇඳුමක් මිලට ගන්න ඕනි. ඒ වගේම තමයි අපි ඒ ඇඳුම අඳින්නේ මොන වගේ අවස්ථාවකටද යන්න පිළිබඳවත් හොඳ අවබෝධයක් තියෙන්න ඕනි. ඒ වගේම අපි මිලට ගන්න ඇඳුම අඳින්නේ මොන දේශගුණයක් යටතේද කියන කාරණය පිළිබඳවත් හොඳ අවබෝධයක් තියෙන්න ඕනි. මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අපගේ ශරීරයේ හැඩය මොකක්ද? අපගේ ශරීරයේ හැඩයට අනුකූලව කොහොමද විලාසිතාවක් කරන්නේ කියන කාරණේ පිළිබඳව ඔයාලට කියා දෙන්න අදහස් කරගෙන ඉන්නවා. අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු. බොඩි ටයිප් ගැන කතා කරන්න කලින් මුලින්ම උරහිස වට මිනුම, පපු වට මිනුම, වගේම ඉන වට මිනුම, උකුල වට මිනුම යන මිනුම් සියල්ලම ලබාගෙන අපි කොලයක සටහන් කරගන්න ඕනි. බොඩි ෂේප් එක තමයි රෙක්ටැන්ගල් බොඩි ෂේප් එක කියලා කියන්නේ. රෙක්ටැන්ගල් බොඩි ෂේප් එකක උරහිස මිනුම, පපු වට මිනුම, ඉන වට මිනුම, හා උකුල වට මිනුම යන මිනුම් සියල්ලම ටික ටික වෙනස් වන නැත්නම් ආසන්න වශයෙන් වෙනස් වන නැතිනම් සමාන අගයන් ගන්නා ශරීරයන් තමයි රෙක්ටැන්ගල් බොඩි ෂේප් එකක් කියලා කියන්නේ. ඔයාලගේ මිනුම් ආසන්න වශයෙන් සමානයි නම් හරි සමාන අගයක් ගන්නවා නම් ඔයාලගේ බොඩි ටයිප් එක තමයි රෙක්ටැන්ගල් බොඩි ටයිප් එක. අපි දැන් මේ පින්තූරය දිහා බලමු. රෙක්ටැන්ගල් බොඩි ෂේප් එකක් තියෙන අයෙක් ගවුමක් අඳිනකොට පළවෙනි ආකාරයට බොක්සි ස්ට්‍රේට් ස්ටයිල් එකේ ගවුම් හරියන්නේ නැහැ. ඒ වගේ ගවුම් ඇඳහම පෙට්ටි ආකාරයේ හැඩයක් තමයි අපිට පේන්න තියෙන්නේ. ඒ වගේම දැන් අපි ඊළඟ පින්තූරය දිහා බැලුවහම පිට් ඇන්ඩ් ප්ලේ ආකාරයේ ගවුම් යාලට හරියනවා. අනිවාර්යයෙන්ම ඉන කැපී පේන ආකාරයට බෙල්ට් එකක් බැඳහම මෙයාලගේ පෙනුමට හොඳට කර්ව් ගතියක් ලබා ගන්න පුළුවන්. මෙවැනි ආකාරයේ ශරීරයක් තියෙන අයෙක් ජීන්ස් එකක් අඳිනකොට ওই පළවෙනි ආකාරයේ තියෙන ආකාරයේ ස්ලිම් පිට් ජීන්ස් එකක් තමයි යාලට ගැලපෙන්නේ. එතකොට යාලගේ පෙනුම හොඳ වැඩි දියුණු කරලා ලබා ගන්න පුළුවන්. බැගී ජීන්ස් නම් මෙයාලට ගැලපෙන්නේ නැහැ. ඊළඟ බොඩි ටයිප් එක තමයි ඇපල් බොඩි ටයිප් එක නැත්නම් රවුන්ඩ් බොඩි ටයිප් එක කියලා කියන්නේ. මෙයාලගේ උරහිස වට මිනුම සහ උකුල වට මිනුමට වැඩිය ඉන වට මිනුම විශාල අගයක් ගන්නවා. ඒ කියන්නේ මේ වගේ ශරීර තියෙන අයගේ විශාලම කොටස තමයි බඩ. හරන කිහිපයක් බලමු. මේ රූපේ පේන ආකාරයට සෙල්ප්ලස් ඩ්‍රස් මෙයාලට ගැලපෙන්නේ නැහැ. මෙයාලට ගැලපෙන්නේ ඉනට බෙල්ට් එකක් බැඳපු බෙල්ටඩ් ඩ්‍රස්. මෙවැනි ශරීර හැඩයක් තියෙන අයෙක් බ්ලවුස් එකක් මිලට ගන්නකොට මේ රූපේ පේන ආකාරයට ඕප් ෂෝල්ඩර් බ්ලවුස් ගන්න සැලකිලිමත් වෙන්න ඕනි. මොකද මෙයාලගේ වේස්ට් එක නැත්තම් ඉන ප්‍රදේශයේ විශාල නිසා පපුව නැත්තම් ෂෝල්ඩර් එක විශාලව පෙනෙන ආකාරයේ ඇඳුම් ගන්න ඕනි. එතකොට තමයි බඩ ප්‍රදේශයේ කුඩාවට පේන්නේ. හයි නෙක් ආකාරයේ බ්ලවුස් මිලට ගන්න එපා. මොකද එවැනි මෝස්තර මෙවැනි ශරීරය තියෙන අයට ගැලපෙන්නේ නැහැ. ඊළඟ බොඩි ටයිප් එක තමයි අවර්ග්ලාස් බොඩි ටයිප් එක කියලා කියන්නේ. මෙයාලගේ උරහිස වට මිනුම සහ උකුල වට මිනුමට වැඩිය ඉන වට මිනුම සිහින් අගයක් ගන්නවා. ඒ කියන්නේ සිහින් වෙනවා. මෙයාලගේ ශරීරයේ හැම දෙයක්ම සමබරව පිහිටලා තියෙනවා. මෙයාලා ඇඳුමක් අඳිනකොට ඉන සිහින් කරලා පෙන්නන ඇඳුම් අඳින්න සැලකිලිමත් වෙන්න ඕනි. කාරණයක් විදිහට මේ රූපේ පේන ආකාරයට
මෙවැනි ශරීර හැඩයක් තියෙන අයෙක් සේප්ලසෝ බැගී ඇඳුම් අඳින්න හොඳ නැහැ. මොකද එයාලගේ ශරීර හැඩේ ඉස්මතු වෙලා පේන්නේ නැහැ. මෙයාලා ඇඳුමක් අඳිනකොට බොඩිකෝන් ඇඳුම් තමයි අඳින්න ඕනි. එතකොට මෙයාලගේ ඉන සිහින්ව ශරීරය හොඳට කැපිලා පේනවා. මෙවැනි ශරීර හැඩයක් තියෙන අයෙක් ස්කර්ට් එකක් මිලට ගන්නකොට සේප්ලස් ස්කර්ට් මිලට ගන්න හොඳ නැහැ. මොකද ඒකෙන් එයාලගේ පෙනුමට හානියක් සිද්ධ වෙනවා. එයාලගේ ශරීර හැඩය නිවැරදිව පේන්නේ නැහැ. එයාලා ස්කර්ට් එකක් මිලට ගන්නකොට මර්මේඩ් ස්කර්ට් වගේ ශරීරයට හොඳට පිට්ටිච්ච ස්කර්ට් මිලට ගන්න සැලකිලිමත් වෙන්න ඕනි. මීළඟ බොඩි ටයිප් එක තමයි පෙයර් නැත්නම් ට්‍රයිඇන්ගල් බොඩි ටයිප් එක කියලා කියන්නේ. මෙයාලගේ උරහිස වටමිනුම උකුල වටමිනුමට වඩා කුඩා අගයක් තමයි ගන්නෙ. ඒ වගේම පපුව කොටසක් මදක් කුඩාවට පිහිටනවා. මෙයාලා ඇඳුම් මිලට ගන්නකොට ශරීරයේ ඉහළ කොටසට හොඳ වොලියුම් එකක් ලබා දෙන ඇඳුම් තෝරගන්න සැලකිලිමත් වෙන්න ඕනි. අපි උදාහරණයක් බලමු. මෙවැනි ශරීර හැඩයක් තියෙන කාන්තාවකට බොඩිකෝන් ඩ්‍රෙසස් ගැලපෙන්නේ නැහැ. මෙයාලට ගැලපෙන්නේ පිට් ඇන්ඩ් ප්ලෙයර් මැක්සි ඩ්‍රෙසස් හොඳට ගැලපෙනවා. එම නිසා ඔයාලා ඇඳුමක් මිලට ගන්නකොට එවැනි ආකාරයේ ඇඳුම් මිලට ගන්න සැලකිලිමත් වෙන්න. මෙවැනි ශරීර හැඩයක් තියෙන කාන්තාවක් පෑන්ට් එකක් මිලට ගන්නකොට ලෝ රයිස් පෑන්ට් මිලට ගන්න එපා. නිතරම හයි වේස්ටඩ් පෑන්ට් මිලට ගන්න සැලකිලිමත් වෙන්න. මොකද එවැනි ශරීර හැඩයක් තියෙන අයට එවැනි හයි වේස්ටඩ් පෑන්ට් තමයි හොඳින්ම ගැලපෙන්නේ. මීළඟ බොඩි ටයිප් එක තමයි ඉන්වර්ටඩ් ට්‍රයිඇන්ගල් බොඩි ටයිප් එක. මෙවැනි ශරීර හැඩයක් තියෙන අයගේ උරහිස වටමිනුම සහ පපුව වටමිනුමට වඩා උකුල වටමිනුම කුඩාවට පිහිටනවා. මෙවැනි ශරීර තියෙන අය ශරීරයේ පහළ කොටසට හොඳ වොලියුම් එකක් එකතු වෙන ඇඳුම් අඳින්න සැලකිලිමත් වෙන්න. අපි උදාහරණයක් බලමු. මේ රූපයේ පේන ආකාරයට මෙවැනි ශරීර හැඩයක් තියෙන අයට ඩ්‍රොප් ෆේස් ඩ්‍රෙසස් ගැලපෙන්නේ නැහැ. මෙයාලට ගැලපෙන්නේ රැප් ඩ්‍රෙසස් තමයි. ඒකෙන් මෙයාලට ශරීරයේ පහළ කොටසට හොඳ වොලියුම් එකක් ලැබෙනවා. මෙවැනි ශරීර හැඩයක් තියෙන කාන්තාවක් ජීන්ස් එකක් තෝරගන්නකොට බොයිෆ්‍රෙන්ඩ් ජීන්ස් තෝරගන්න වග බලා ගන්න ඕනි. එවැනි ජීන්ස් වලින් ශරීරයේ පහළ කොටසට හොඳ වොලියුම් එකක් එකතු වෙනවා. ඒ වගේම ස්ලිම් ෆිට් ජීන්ස් මෙයාලට ගැලපෙන්නේ නැහැ. මම හිතනවා මම කියා දීපු දේවල් වලට පැහැදිලි ඇති කියලා. ඒ වගේම ඔයාලගේ ශරීරයේ හැඩය මොකක්ද කියන කාරණය මට පහලින් කමෙන්ට් එකක් දාන්න. මම අදහස් කරගෙන ඉන්නවා ඉදිරියට ගොඩක් ෆැෂන් කරන්නේ කොහොමද කියන එක. කියන්නේ කෙටු ශරීරයක් තියෙන අයට ගැලපෙන විලාසිතා මොනවද? මහත අයට ගැලපෙන්න මොනවද? මිටි අයට, උස අයට වගේ ගොඩක් වීඩියෝ කරන්න මම අදහස් කරගෙන ඉන්නවා. ඔයාලා කැමති නම් මට කමෙන්ට් එකක් දාන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් විතරක් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේම වටිනා වීඩියෝකින් නැවත අපි හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.